ආයුබෝවන් යාළුවෝ හැමෝටම. ඉතින් මං අද කියන්න ගත්තේ මේ වගේ අසරණ සත්තු, මේ වගේ කාත් කවුරුවත් නැති මිනිස්සු ගැවසෙන්නේ නැති තැන් වලට ගෙනල්ලා දාන්න එපා. මේවා ඇවිල්ලා තමුන්ගේ ළමයින්ටත් එක්ක හෙන ගහන වැඩ. මොකද මේ පුංචි පැටව්, මෙතන පැටව් 7 දෙනෙක් ඉන්නවා. ඉතින් මේ පැටවුන්ට කන්න බොන්න දෙන්න මිනිස්සු නෑ. මේ පාර මේ අහම්බෙන් යනකොට එනකොට දැක්කොත් කවුරු හරි බනිස් ගෙඩියක් කිරි පැකට් එකක් ගෙනල්ලා දුන්නොත් ඇරෙන්න මේ සත්තුන්ට කන්න බොන්න තැනක් නෑ. ඒතර මේ සත්තු මැරෙන්නේ නොකා නොබී. අනිත් එක මෙතන ඉන්නවා මහ විශාල කබර ගොයෙක්. ඒතර මේ කබර ගොයාට මේ කට්ටිය අහු වුණොත් දවස් දෙකට මේ කට්ටිය ඉවරයි. ඉතින් ඒක නිසා තමුන් කැමති නෑනේ තමුන්ගේ කවුරු හරි වදාපු ළමයෙක්ව මේ වගේ තැන් වලට ගිහිල්ලා දාන්න. හැබැයි කවදා හරි දවසක තමන්ගේ දරුවෝ තමන්ට කරන්නේ මෙන්න මේ දේ තමයි. ඒක නිසා මේ වගේ අශික්ෂිත අවමං අවජාතක අර සුනඛ ධාතු වලින් හැදිච්ච වැඩ කරන්න එපා. මොකද ඒ වචනේත් හොඳ නෑ. මොකද ඒකත් ඒ සුනඛයාට කරන අගෞරවයක්. ඒක නිසා පොඩ්ඩක් හිතලා වැඩ කරන්න. මේ වගේ තැන් වලට ගෙනල්ලා දාන්න එපා. බලන්න මේ සත්තු මොනවද දන්නේ කියලා. මේ සත්තුන්ට මොනවද තේරෙන්නේ? මේ කිරි බොන වයසේ පොඩි පැටව්. ගෙනල්ලා දානවා නම් අඩුතරමේ අම්මා එක්ක හරි ගෙනල්ලා දාන්න. ඒතොර ඒ අම්මගෙන් හරි කිරි ටිකක් මේ සත්තුන්ට බොන්න පුළුවන්. මේ චූටි පැටව් මොනවද තේරෙන්නේ? මේක වැස්සට තෙමෙනවා. අනිත් මෙතන පාරේ වංගුවක් තියෙන්නේ. මේ වංගුවේ වාහන එනවා පේන්නේ නෑ. මේවා පොල්ලෙලි වගේ රෑට යට වෙලා යනවා. ඉතින් හෙන ගහන්නේ නැද්ද මේ වැඩවලට? හෙන ගහලා විතරක් මදි. ළමයින්ටත් එක්ක හෙන ගහන්න ඕනේ මේ කරන අපරාධ වැඩවලට. ඉතින් මේ වගේ හැසිරෙන්න එපා මිනිසුනි. Tamanට බුද්ධියක් තියෙනවා, මනුස්සයක් කියන ආත්මයක් ලැබිලා තියෙනවා. ඉතින් ඒ ආත්මෙන් හරි දෙයක් කරන්න. එක්කෝ මේ පැටව් හම්බෙන්න කලින් එක්කෝ වඳ සැත්කමක් හරි කරන්න. නැත්තම් බල්ලෝ නහද ඉන්න. මේ වගේ තුච්ඡ නීච වැඩ කරන්න එපා. ආයි කියන්න තියෙන්නේ තමුන්ගේ ළමයින්ටත් එක්ක හෙන ගහනවා. මෙතන පැටව් 7 දෙනෙක් ඉන්නවා. මේ වැස්සට තෙමෙනවා. ඉන්න හරි තැනක් නෑ. වංගුවක ඉන්නේ. රෑට මිනිස්සුන්ට පේන්නේ නෑ එන. යට කරගෙන තමයි මිනිස්සු යන්නේ ඊට පස්සේ ආවොත්. බලන්න මේ සතා ඇවිල්ලා ළඟට ඇවිල්ලා කතා කරලා කියනවා. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි. වීඩියෝ එක හොඳයි නම් ෂෙයා කරන්න කමෙන්ට් එකක් දාගෙන යන්න. කට්ටියටම ජය වේවා. මේ වගේ අසරණ සත්තුන්ව තැන් තැන් වල ගෙනල්ලා දාන්න එපා. පින් සිද්ධ වෙයි. මේක තේරෙන අය තේරුම් ගන්න. ඊට පස්සේ පල්ලෙහාෙන් කොටාගෙන ඉන්න එපා අරකයි මේකයි කියලා. මම මේ කියන්නේ ඔයාලට තේරුම් ගන්න පුළුවන් භාෂාවෙන් තමා කිව්වේ. මේ තියෙන්නේ දියගම නුගේ දේවාල පාර තමයි මේ සත්තු ටික ගෙනල්ලා දාලා ගිහිල්ලා තියෙන්නේ. ඒ මෙතන තියෙනවා කැම්ප් එකක්. කැම්ප් එකට පොඩ්ඩක් එහාට වෙන්න ගෙනල්ලා දාලා තියෙන්නේ. එහෙනම් බොහොම ස්තුතියි.